අයිබෝවන් අද අරන් ඇවිල්ලා තියෙනෙත් ටෙක්නිකල් වැඩක්. ඒක තමයි මේ අපි ළඟ තියෙන ඉමේජ් ෆයිල් එකක් කොහොමද පෙන් එකකට බූටබල් එකක් විතර දාන්නේ කියලා. ගොඩක් වෙලාවට අපි දැන් කම්පියුටර්ස් වල software install කරන්නේ පෙන් එකකින්. ඉතින් OS එකත් අපිට පෙන් එකකින් දාන්න පුළුවන් නම් ටිකක් ඉක්මනට ඒ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඒ වැඩේ කරන විදිහ කියලා දෙන්න තමයි මම අද ආවේ. ඉතින් මගේ ඉමේජ් ෆයිල් එකක් තියෙනවා. මගේ පෙන් එකකුත් තියෙනවා. මම මේ වැඩේට පාවිච්චි කරනවා පොඩි software තුනක්. එකක් තමා මෙතන පේන Windows 7 to USB DVD කියන එක. ඊළඟට Daemon Tools කියන එක සහ Rufus කියන ප්‍රෝග්‍රෑම් තුන මම පාවිච්චි කරනවා. මෙතනදී Windows 7 to USB DVD කියන software එක පාවිච්චි කරන පොඩි basic වැඩකට අපිට සරලව Windows OS එකක් පෙන් එකට දාගන්න පුළුවන්. මෙතන ඉතින් browse button එක click කරලා image file එක තෝරලා next කරලා පෙන් එක තෝරලා අපේ next කරාට පස්සේ මේ වැඩේ කරගන්න පුළුවන්. නමුත් පොඩි ගැටලුවක් තියෙනවා. මේක සමහර වෙලාවල් වලට හරියට වැඩ කරන්නේ නැහැ. ඒ වගේ අවස්ථාවලදී අපිට මේක පාවිච්චි කරන්න බැරි හින්දා මම මෙතනදී මේ software ගැන ලොකුට කතා කරන්නේ නැහැ. සාර්ථක විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් මුල්ම software එක විදිහට මම අරගන්න මෙතන Rufus කියන software එක. මේක ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් download කරගන්න පුළුවන් මෙගාබයිට් පොඩි ගන්න software එක මෙගාබයිට් 3ක විතර. මේක ඉන්ස්ටෝල් කරන්න දෙයක්වත් නැහැ. නිකන් පෙන් එක දාගන්න පුළුවන් ෆයිල්ස් ටික. ඩබල් ක්ලික් කරලා ඕපන් කරලා පස්සේ මෙන්න මේකේ ඉන්ටර්ෆේස් එකක් හම්බ වෙනවා ඔයගොල්ලන්ට. මේකේ ඔයගොල්ලෝ කලින් වගේම තමයි අපිට පෙන් එක තෝරගන්න වෙනවා. ඉමේජ් ෆයිල් එක තෝරගන්න වෙනවා මොකද්ද කියලා. සහ ඉමේජ් ෆයිල් එක තෝරනකොට එතනම තියෙන හරියට සලකුණු දාන්න ඕගොල්ලෝ අමතක කරන්න එපා. මොකද ඒක දැම්මේ නැති වුණොත් පොඩි ගැටලුවක් වෙනවා. ඊළඟ මේ පල්ලෙහා තියෙන පාර්ටිෂන් ටයිප් එක. අපි GPT පාර්ටිෂන් පාවිච්චි කරනවද MBR පාර්ටිෂන් පාවිච්චි කරනවද කියන එක උතනින් හදන්න පුළුවන්. ඉතින් මේකෙදි තියෙන්නේ අර bootable mode එක වෙනස් කිරීමක් වගේ දෙයක් තියෙන්නේ. අපි සාමාන්‍ය UEFI හින්දා මේකේ GPT කියන එක තමයි තියාගන්නේ. ඊළඟට ලේබල් එකක් දාන්න පුළුවන්. ෆෝමැට් ෆයිල් ෆෝමැට් ටයිප් එක අපි සාමාන්‍ය NTFS තියන්න ඕනේ. තියලා ඔක්කොම වැඩ ටික හරි ගියාට පස්සේ අර මම කලින් කිව්වා වගේ හරි දාලා ඔයගොල්ලන්ට මේ වැඩේ පටන් ගන්න තියෙන ඉතින් හරි දාලා ස්ටාර්ට් රෙඩි කරාට පස්සේ චුට්ටක් වෙලා යනවා. පොඩි ටෙස්ටින් එකක් යන්නේ මේක චෙක් කරලා බලනවා අපේ ඉමේජ් ෆයිල් එක හරියට අපි දාගත්තු සෙටින්ග්ස් වලට අනුව ගැලපෙනවද කියලා. ඉතින් මේකට චුට්ටි වෙලාවක් යනවා. ඉතින් ඉවරුනාට පස්සේ මෙන්න මැසේජ් එකක් එනවා. මේ මැසේජ් එකෙන් පොඩි ඩීටේල් ටිකක් තියෙන එක නම ඔයගොල්ලන්ට දැනට වැඩක් නැහැ. සහ රෙඩි කියලා පෙන්වනවා මෙතන. ඉතින් ඔයගොල්ලන්ට දැන් මෙතන කරන්න තියෙන්නේ ස්ටාර්ට් කියන බටන් එක ක්ලික් කරන්න විතරයි. මේක ක්ලික් කරාට පස්සේ මැසේජ් එකක් එනවා. මේ මැසේජ් එකෙන් අහන්නේ ෆෝමැට් වෙනවා කියලා ඔයගොල්ලෝ පෙන් එක මේක වැඩේ කරනකොට ඉතින් ෆෝමැට් කරන්න බෑ. ෆෝමැට් කරලා අපේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේ වැඩේ වෙලා වුණාට පස්සේ වින්ඩෝ එක ක්ලෝස් වෙනවා. ඔයගොල්ලන්ට ඊට පස්සේ පෙන් එක පාවිච්චි කරන්න පුළුවන් bootable device එකක් විදිහට. ඊළඟට මම පාවිච්චි කරන්නේ Daemon Tools කියන එක. ඒක ඕපන් කරගෙන tools වලින් මම යන්න ඕනේ මේකේ පහළ තියෙන right bootable image to USB කියන option එකට. ගිහලා මෙතනදිත් ඔයගොල්ලෝ මුලින්ම තෝරන්න ඕනේ ඔයගොල්ලෝගේ device එක මොකක්ද කියන්නේ. ඔයගොල්ලෝ පාවිච්චි කරන පෙන් එක මොකක්ද කියන එක. සහ ඊළඟට ඔයගොල්ලෝ මේකෙදි තෝරන්න ඕනේ ඔයාලගේ image එක කොහෙද තියෙන්නේ කියන එක. ඒ ටික තෝරලා ඊළඟට ඔයගොල්ලන්ට මෙතන ෆයිල් ටයිප් එක තෝරගන්න පුළුවන් NTFS වල. සහ මෙතන පහළ ඩීටේල් ටික පෙන්වනවා අපි තෝරගත්තු පෙන් ඩ්‍රයිව් එකේ සයිස් එක මොකක්ද, ඒකේ කොච්චරක් MB තියෙනවද දැනට, කොච්චරක් යූස් කරලා තියෙනවද වගේ දේවල් ටික කොහොමද මේක ෆෝමැට් වෙන හින්දා අපිට අපේ වැඩේ කරගන්න අවශ්‍ය වෙන ප්‍රමාණය තිබ්බම ඉතින් සාමාන්‍ය ඉතින් මේ වැඩේට අපි පාවිච්චි කරන්න ඕනේ 8GB පෙන් එකක්. ඔක්කොම දේවල් කරලා මේක next කරාට පස්සේ ඔයගොල්ලෝ පේන ඉතින් මෙහෙම මේක වැඩි පටන් ගන්නවා. මේකෙදි පොඩි චෙකින් එකක් යනවා. මේ චෙකින්ස් ටික ගිහිල්ලා ඉවර වෙලා තමයි අපේ වැඩේ පටන් ගන්නෙ. පටන් ගත්තා පස්සේ ඔයගොල්ලෝ මෙතන මෙන්න පෙන්න විදිහට starting to write data to USB drive කියලා මැසේජ් එකක් එනවා. ඉතින් මේකට ටිකක් වෙලා යනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතන hide කියන බටන් එක ක්ලික් කරලා මේක hide කරලා ඔයගොල්ලෝගේ වැඩක් කරගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ඉතින් වැඩේ ඉවර වුණාට පස්සේ progress ඉවර වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පහලින් පෙන්නයි successfully complete කියලා මැසේජ් එක. finish successfully. හරි. ඒ කියන්නේ දැන් අපි අපේ වැඩේ කරලා ඉවරයි. බොහොම පොඩි වෙලාවකින් සාමාන්‍ය විනාඩි 10කින් 15කින් මේ වැඩේ ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඔයගොල්ලන්ට පෙන් එක ආපහු පොඩ්ඩක් eject කරලා ආයෙ පාර plug කරලා බලන්න. ඊට පස්සේ මේ පෙන් එක සාමාන්‍ය මේ පෙන් එකක් විදිහට නෙවෙයි පෙන්වන්නේ bootable device එකක් විදිහට. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට software තුනක් තියෙනවා.
Windows 7 USB DVD tool කියන එකයි Rufus කියන එකයි Daemon tool කියන එකයි පාවිච්චි කරලා ඕනේ මේ වැඩේ කරගන්න පුළුවන්. මේකෙදි Daemon tool හැර අනිත් software දෙකම free හම්බ වෙන්නේ. ඉන්ටර්නෙට් එකෙන් download කරගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් මේකෙදි Rufus කියන software එක මම ටිකක් recommend කරනවා ඕගොල්ලන්ට. ගොඩක් සාර්ථකයි ඒකේ වැඩ කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඕගොල්ලන්ට යම් දෙයක් ඉගෙන ගත්ත කියලා හිතනවා නම් වීඩියෝ එක like කරන්න. තව ඔයගොල්ලෝගේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්න. අමතක කරන්න එපා මගේ channel එක subscribe කරන්න. අලුත් වීඩියෝ දාපු ගමන් ඔයගොල්ලන්ට බලන්න notification උත් on කරගන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.